හෙලෝ යාළුවනි වලාකුළු ටෙක් වීඩියෝ channel එකත් එක්ක සම්බන්ධ වෙන අපේ YouTube යාළුවෝ සියලු දෙනා ආයිබෝවන් කියලා අදත් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ Microsoft Excel for Beginners පාඩම් මාලාවේ 8 වෙනි කොටසයි. මීට කලින් කොටස් ඔයාලට බලන්න බැරි වුණා නම් පහලින් තියෙන description section එකේ ඒ වීඩියෝස් වලට අදාළ links ඇතුළත් කරලා තියෙනවා. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන රතු පාට subscribe button එක මත click කරලා මාව subscribe කරන්න. මේ ටේබල් එකක් ඇතුලේ භාවිතා කරන්න පුළුවන් තවත් වැදගත් option එකක් තමයි මම ඊළඟට කියලා දෙන්න යන්නේ. ඒ තමයි slicers කියන option එක. ඉතින් ඔයාලා භාවිතා කරන version එක 2010 වලට වඩා පරණ version එකක් නම් මේ option එක ඔයාලට හම්බෙන්නේ නැහැ. එවගේම 2010 version එකේදී ඔයාලට මේ slicer කියන option එක හම්බෙන්නේ pivot table එකක් ඇතුලේ විතරයි. හැබැයි 2013 වලින් පස්සේ versions ඔයාලා භාවිතා කරනවා නම් මේ slicer option එක normal table එකක් සඳහාත් ඔයාලට භාවිතා කරන්න හැකියාව තියෙනවා. මම ඒ සඳහා මේ table එකේ මේ විදිහට මුලට ගමන් කරනවා. ගමන් කරලා design කියන ribbon එකේ tools කියන group එකේ insert slicer කියලා tool එකක් තියෙනවා. මේ මත click කරද්දී ඔයාලට මෙන්න මේ වාගේ ඔයාලගේ දැනට තියෙන headings ටික මේ විදිහට පෙන්නනවා. ඉතින් මේ slicer එක ඇත්තටම ක්‍රියාත්මක වෙන්නේ filter එකක් විදිහට. හැබැයි filter එකට වඩා ගොඩක් lazy slicer එකක් apply කරගෙන ක්‍රියාත්මක වෙද්දී ඒක ඔයාලට පැහැදිලිව අඳුන ගන්න පුළුවන්. මම මේ දේ පෙන්වුවාට පස්සේ මම මෙතනදී slicer එකේදී දැනට apply කරගන්නවා building department සහ status කියන මාතෘකා තුන. building department status කියන මාතෘකා තුන භාවිතා කරලා මම okay කියලා දෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේ building status සහ department කියන තුනට අදාළව ඇතුළත් වෙලා තියෙන data වර්ග ටික වෙන වෙනම මෙයා හඳුනාගෙන මන්ට ඒක පෙන්눔 කරනවා. ඉතින් මේ slicer එක මෙහි පැත්තක අපිට position කරගන්න ඕනේ අපේ data ටික වැහෙන්නේ නැති වෙන්න. ඒ නිසා මම තරමක් දුරට මේකේ zoom එක අඩු කරගන්නවා. zoom එක අඩු කරගෙන මම මේ විදිහට slicers ටික rearrange කරගන්නවා අවශ්‍ය පරිදි. මෙතනදී මට පුළුවන් මේ department කියන slicer එක select කරලා ऑप्शन रिबन එකට ගිහිල්ලා මෙතන කොලම්ස් කීයක්ද කියලා දෙන්න ඕනේ. මේ විදිහට මම කොලම්ස් දෙකයි කියලා දෙනවා. ඉතින් මේ විදිහට slicer එක මේ arrange කරගෙන නැවත සැරයක් data range එක පේන විදිහට මම අර ගන්නවා. අරගෙන දැන් මට කරන්න ඕනේ මෙතන buildings ගත්තොත් building වර්ග කීපයක් තියෙනවා. main building එක, north building එක, south building එක වාගේ. මට ඉස්සලාම ඕනේ වුණොත් main building එකේ වැඩ කරන කට්ටියෝ විතරක් filter කරගන්න මම මේ main building කියන එක මත click කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන filter option එකක් ඇවිල්ලා තියෙනවා building කියන තැන. දැන් පෙන්වන්නේ මේ data range එකේ main building වල වැඩ කරන කට්ටියෝ විතරයි. ඒ වගේම මට අවශ්‍ය වුණොත් main building එකේ IT වැඩ කරන කට්ටිය විතරක් තෝරගන්න මම මෙතන department කියන තැන IT department එක තෝරගන්නවා. එතකොට main building එකේ IT department එකේ කට්ටිය විතරයි මෙතනදී පෙන්වන්නේ. ඒ වගේම මට අවශ්‍ය වුණොත් මේ main building එකේ IT department එකේ full time වැඩ කරන කට්ටියව තෝරගන්න. මේ විදිහට මම full time කියන එක මත click කරනවා status වල. එතකොට තවදුරටත් මේ data ටික filter කරලා मेन बिल्डिंग ने के आईटी डिपार्टमेंट के फुल टाइम वैध करने का टियो में विधिर पेन्नो. ये वाके मटा ओनान तव डिपार्टमेंट का अक्षमितन ऐड करगाने पुलवां. मम ग्रीन बिल्डिंग की ने डिपार्टमेंट का वितरक सिलेक्ट करो आईटी एक ऐंग मेला ग्रीन बिल्डिंग की ने का ऐड बनो. मटा में देखा मस सिलेक्ट करगा नवाशन कंट्रोल की एक प्रेस करगे ना में देखा मत क्लिक कराना होने. ये वाके तव एक वाला सिलेक्ट करगा नवाशन कंट्रोल बटन का तेक में विधिट ඒ අදාළ department එක apply කරගන්න හැකියාව තියෙනවා. ඒ විදිහට අපිට පුළුවන් තව building add කරන්න control button එකත් එක්ක. මේ සෑම slicer window එකකදීම control button එකත් එක්ක අවශ්‍ය කරන options කීපයක් add කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන තියෙන clear filter කියන tool එක භාවිතා කරලා filter එක නැවත සැරයක් clear කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ අනුව නැවත සැරයක් අපිට මුළු data range එකම මේ විදිහට table එක තුල බලාගැනීමේ හැකියාවක් තියෙනවා.
මේ ස්ලයිසර්ස් ඔයාලට වෙන වෙනම හඳුනා ගැනීම සඳහා මෙතන ස්ලයිසර් ස්ටයිල්ස් කීපයක් තියෙනවා. ඉතින් ස්ලයිසර්ස් ඇඩ් කරාට පස්සේ මේ විදිහට ස්ටයිල්ස් ටිකක් යොදාගෙන ඒ ස්ලයිසර්ස් වෙන වෙනමම කලර් එකක් භාවිතා කරලා ප්‍රසන්ට් කළාට පස්සේ බොහොම පහසුවෙන් පුළුවන් සාමාන්‍ය විදිහට ෆිල්ටර් එකක් භාවිතා කරන්න දන්නේ නැති කෙනෙකුට වුණත් මේ විදිහට ස්ලයිස් එකක් දාලා දෙන්න පුළුවන් Tamanට අවශ්‍ය කරන ඩේටා ටික හොයාගන්න කියලා. මෙතන කලින් ඇප්ලයි කරගත්තු ස්ලයිසර්ස් වලට අමතරව තව ස්ලයිස් එකක් ඔයාලට ඇප්ලයි කරගන්න අවශ්‍ය නම් නැවත සැරයක් ඩේටා රේන්ජ් එක මත සෙල් පොයින්ට් එක තියලා ඩිසයින් රිබන් එකට ගිහිල්ලා ඉන්සර්ට් ස්ලයිසර් කියලා දෙන්න. ඊළඟට Tamanට අවශ්‍ය කරන ස්ලයිස් එක සිලෙක්ට් කරලා එතන ටික් එකක් දාලා ඕකේ කරන්න. මේන ස්ලයිස් එක ඔයාලට පුළුවන් රීපොසිෂන් කරගෙන Tamanට අවශ්‍ය විදිහට ඒ සිලෙක්ෂන් එක සිදු කරන්න. ඊළඟට මම ෆෝමැටින් සැටතේ කතා කරන්නේ ෂේප්ස් සම්බන්ධව. ඉතින් අපිට සමහර විට අවශ්‍ය වෙනවා යම් යම් ෂේප්ස් අපේ වර්ක්ෂීට් එක තුලට ඇතුළත් කරගන්න. එහෙම අවස්ථාවක් ආවොත් ඒ සඳහා අපිට භාවිතා කරන්න පුළුවන් අපේ තියෙන ඉන්සර්ට් කියන රිබන් එක. ඉන්සර්ට් කියන රිබන් එකේ illustrations කියන group එක යටතේ shape කියලා මෙතන tool එකක් තියෙනවා. ඒකේ drop down එකක් තියෙන නිසා මේ විදිහට drop down එක අරගන්නවා. මේ drop down එක යටතේ විවිධ වූ categories වලට මේ shapes ඇතුළත් කරලා තියෙනවා. ඉතින් ඒ අතරේ recently used shapes ටිකක් තියෙනවා. ඒ වගේම line shapes, rectangles, basic shapes, block arrows, equation shapes, ඊට පස්සේ flow charts, stars and banners, call outs ආදී වශයෙන් විවිධ වූ shapes වර්ග තියෙනවා. ඉතින් මේකෙන් කැමති shape එකක් අපිට තෝරලා අරගන්න පුළුවන්. මම මෙතනදී rectangle කියන shape එක අරගන්නවා. rectangle කියන shape එක මත click කරලා මගේ data sheet එක මතට mouse point එක අරගෙන ආවට පස්සේ ඔයාලට පේනවා ඇති mouse point එකේ හැඩය දැන් පුංචි cross එකක් බවට පත් වෙලා තියෙනවා. මේ අවස්ථාවේදී මට පුළුවන් mouse click කරගෙන මේ විදිහට rectangle එකක් ඇඳගන්න. ඉතින් මේ විදිහට රෙක්ටැන්ගල් එකක් අඳින්න අපිට පුළුවන් මේ වගේ උස අඩු පළලින් වැඩි රෙක්ටැන්ගල් එකක් ඇඳ ගන්නත් ඒ වගේම පළලින් අඩු උසින් වැඩි රෙක්ටැන්ගල් එකක් ඇඳ ගන්නත් ඔයාලට අවශ්‍ය නම් මෙතන ස්ක්වයර් එකක් අරගන්න. ඒ සඳහා ඔයාලා කරගන්න ඕනේ shift key එක press කරගෙන මේ විදිහට රෙක්ටැන්ගල් එක draw කරන්න ඕනේ. එතකොට ඔයාලට හරියටම equal ස්ක්වයර් එකක් මේ විදිහට draw කරගන්න පුළුවන්කම තියෙනවා. මම මවුස් ක්ලික් එක අතාරිනවා. එතකොට මේ විදිහට ස්ක්වයර් එකක් අපිට ඩ්‍රෝ වෙලා තියෙනවා. මෙහෙම ස්ක්වයර් එකක් ඩ්‍රෝ වෙලා එයාව සිලෙක්ට් වුණාට පස්සේ ඩ්‍රෝවිං ටූල්ස් කියන නම යටතේ ෆෝමැට් කියලා රිබන් එකක් ඕපන් වෙනවා. මේ ෆෝමැට් රිබන් එකේ මුලින්ම තියෙනවා ඉන්සර්ට් ෂේප්ස් කියලා තැනක්. එතන නැවත සැරයක් මේ විදිහට ෂේප්ස් ලිස්ට් එකක් ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් මම මෙතනදී නැවත සැරයක් මේ ඕවල් කියන ෂේප් එක අරගන්නම්. ඕවල් කියන ෂේප් එක අරගෙන ඒ ඕවල් ෂේප් එකත් මේ විදිහට ඩ්‍රෝ කරන්න යද්දී ඔයාලට පේනවා ඇති පළලින් වැඩි ඕවල් එකක් ඒ වගේම උසින් වැඩි ඕවල් එකක් මේ විදිහට ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඔයාලට හරියටම මෙතන සර්කල් එකක් ඩ්‍රෝ කරගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් shift key එක press කරගෙන මේ විදිහට සර්කල් එකක් ඩ්‍රෝ කරන්න Tamanට අවශ්‍ය සයිස් එකට ආවට පස්සේ mouse click එක අතාරින්න පුළුවන්. ඉතින් මේ වගේ Tamanට කැමති shape එකක් මෙතන ඇතුළත් කරගැනීමේ හැකියාව තියෙනවා. මම තව සැරයක් මෙතන ෆෝමැට් රිබන් එකේ ඉන්සර්ට් ෂේප්ස් වලට ගිහිල්ලා මම එතනදී හෙක්සගන් එකක් අරගන්නවා. හෙක්සගන් එකක් අරගෙන මේ විදිහට හෙක්සගන් එකක් ඩ්‍රෝ කරනවා. ඉතින් හෙක්සගන් එක ඩ්‍රෝ කරද්දීනොත් අපිට කලින් වගේම shift key එකත් එක්ක ඩ්‍රෝ කරොත් මේ විදිහට equal length එකකින් තියෙන හෙක්සගන් එකක් අරගන්න පුළුවන්. එහෙම නැතුව සාමාන්‍ය විදිහට ඩ්‍රෝ කරොත් උසින් වැඩි සහ පළලින් වැඩි හෙක්සගන් එකක් ඩ්‍රෝ කරන්න පුළුවන්. shift එක නැතුව नॉर्मल हेक्सागन එකක් මේ විදිහට ඩ්‍රෝ කරලා අතාරිනවා. මේ ඩ්‍රෝ කරලා අතෑරියාට පස්සේ මේ හෙක්සගන් එක වටේට තියෙන පොයින්ටර්ස් 9ට අමතරව ඔයාලට පේනවා ඇති විශේෂ පොයින්ට් එකක් තියෙනවා yellow color එකෙන්. ඒ පොයින්ට් එක මත මවුස් ක්ලික් කරගෙන අපිට පුළුවන් එහාට මෙහාට ඩ්‍රැග් කරන්න. මේ පොයින්ට් එක මත ක්ලික් කරගෙන මේ දිශාවට ඩ්‍රැග් කරද්දී ඔයාලට පේනවා ඇති අපේ හෙක්සගන් එක ඩයමන්ඩ් එකක් බවට පත් වුණා. ඒ වගේම අදාළ yellow point එක outside එකට මේ විදිහට ඩ්‍රැග් කරද්දී මෙතන rectangle එකක් බවට මේ shape එක පත් වෙනවා. ඒ වගේම මේ shape එකක් තුලට අපිට අවශ්‍ය නම් text එකක් ඇතුළත් කරගන්නත් පුළුවන්. ඒ සඳහා අපිට කරන්න තියෙන්නේ අදාළ shape එක මෙහෙම විදිහට select කරලා අවශ්‍ය කරන text එක type කරගන්න. එතකොට normally ම shape එක තුලට අදාළ text එක type වෙනවා. මම මෙතන semi annual report කියලා මේකේ type කරගන්නවා.
මෙහෙම ටයිප් කරගත්තට පස්සේ මම එළිය සෙල් එකක ක්ලික් කරලා නැවත සැරයක් මේ ෂේප් එක මත ක්ලික් කරනවා ඊට පස්සේ මම හෝම් රිබන් එකට මාරු වෙනවා හෝම් රිබන් එකට මාරු වෙලා මේකේ මට පුළුවන් මෙතන තියෙන ෆෝමැටින්ග්ස් චේන්ජ් කරන්න මම ෆොන්ට් සයිස් එක ටිකක් වැඩි කරගන්නවා වැඩි කරගෙන මේක සෙන්ටර් කරගන්නවා ඒ වගේම වර්ටිකල් ලයින් එක මිඩල් එකට දාලා මට මෙතනදී ෆොන්ට් කලර් එකකුත් ඇප්ලයි කරගන්න පුළුවන් ඒ වගේම මට පුළුවන් මෙතනදී ෆෝමැට් කියන රිබන් එකට ගිහිල්ලා එයා ළඟ තියෙනවා ෂේප් ස්ටයිල්ස් වල ප්‍රීසෙට්ස් ටිකක් ඒ ප්‍රීසෙට්ස් වලින් මට මෙතනදී ගැලපෙනවයි කියලා හිතෙන ස්ටයිල් එකක් එහෙම නැත්නම් ප්‍රීසෙට් එකක් මට මෙතනදී ඇප්ලයි කරගන්න පුළුවන් මේ විදිහට ප්‍රීසෙට් එකක් ඇප්ලයි කරලා මට වොමනා නම් මේ ෂේප් එක මගේ ඩොකියුමන්ට් එකේ ටයිටල් එක විදිහටත් භාවිතා කරන්න පුළුවන් ඒ සඳහා මම මෙතනට බ්ලැන්ක් රෝ එකක් ඉන්සර්ට් කරනවා ඉන්සර්ට් කරලා ඒ රෝ එකේ හයිට් එක ටිකක් වැඩි කරගන්නවා වැඩි කරගෙන මේ ෂේප් එක මම එතනට අරන් ගිහිල්ලා මේ විදිහට තියලා මේ විදිහට මෙයාගේ සයිස් එක වෙනස් කරගන්නවා ඉතින් මේක මෙතනට 100%ක්ම ගැලපෙන්නේ නැති වෙයි නමුත් මට වොමනා කරන්නේ ඔයාලට මෙන්න මෙහෙම දෙයක් කරගන්න පුළුවන් කියලා පෙන්වන්න ඒ නිසා මෙතනට මැච් නොවුනට ඔයාලා ඔයාලගේ ඩොකියුමන්ට් එකට මැච් වෙන විදිහට අදාළ ෂේප්ස් ටික යොදා ගන්න මතක තියාගන්න මම මෙතනදී මේකේ ෆොන්ට් සයිස් එක තවදුරටත් ටිකක් විශාල කරගන්නවා ඊළඟට මට අවශ්‍ය නම් මේ ඩොකියුමන්ට් එක තුල තියෙන යම්කිසි ඩේටා සෙල් එකක් හයිලයිට් කරලා පෙන්වන්න ඒ සඳහාත් මට ෂේප් එකක් භාවිතා කරන්න පුළුවන් මම ඒ සඳහා නැවත සැරයක් ඉන්සර්ට් රිබන් එකට මාරු වෙලා ෂේප්ස් යටතේ තියෙන ලිස්ට් ඩවුන් එකේ ඕවල් ෂේප් එක අරගන්නවා ඕවල් ෂේප් එක අරගෙන මේ විදිහට මට විශේෂයෙන් පෙන්වන්න ඕනේ යම්කිසි තැනක් මම ඕවල් ෂේප් එකක් මේ විදිහට දාලා පෙන්නනවා මේ විදිහට ඕවල් ෂේප් එකක් දැම්මට පස්සේ පසුබිමේ තියෙන සියලුම තොරතුරු ටික මේ ෂේප් එකට වැහෙන නිසා මම ෆෝමැට් රිබන් එකට ගිහිල්ලා ෂේප් එකේ ෆිල් කියන ටූල් එක අරගෙන මම මෙතනදී no fill කියලා දෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති fill color එක ඉවත් වෙලා දැන් outline color එකක් විතරයි add වෙලා තියෙන්නේ. ඒ අනුව අපිට බොහොම පහසුවෙන් අපේ අවශ්‍ය කරන data cell එක highlight කරලා පෙන්වන්න හැකියාව තියෙනවා. ඒ වගේම මට මේ cell එක පිළිබඳව තවදුරටත් විස්තර කිරීමට අවශ්‍යයි කියලා හිතෙනවා නම් මම මේ විදිහට විස්තර කිරීම සඳහා මේ shape එක භාවිත කරනවා. මම මෙතනදී type කරගන්නවා great job කියලා. ඒ වගේම කලින් කතා කරපු ඔප්ෂන්ස් භාවිතා කරලා මම මේක සෙන්ටර් කරගෙන මේකේ ෆොන්ට් සයිස් එක ටිකක් විශාල කරගෙන ටෙක්ස්ට් එක බෝල්ඩ් කරගන්නවා. ඒ වගේම මට ඕනේ මෙන්න මේ දෙක සම්බන්ධ කරන්න ඇරෝ එකකින්. ඒ සඳහා මම ඉන්සර්ට් රිබන් එකේ ෂේප්ස් වලට ගිහිල්ලා ඇරෝ එකක් අරගෙන මෙයාගේ මෙන්න මේ පොයින්ටර්ස් ළඟින් පටන්ගෙන මෙයාගේ මෙන්න මේ පොයින්ට් එකකින් අපිට ඉවර කරන්න පුළුවන්. එවිට ඔයාලට පේනවා ඇති බොහොම පහසුවෙන් මේ ෂේප්ස් දෙක එකට කනෙක්ට් වෙලා මේ විදිහට ඇරෝ එකක් ඇප්ලයි වෙලා තියෙනවා. ඉතින් මේ ඇරෝ එකේ ලයින් සයිස් එක වුණත් ඔයාලට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඇරෝ එක අරගෙන මෙතනින් තියෙන ෂේප් අවුට්ලයින් කියන තැනට ගිහිල්ලා ඒකේ weight එක අපිට මේ විදිහට වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම මම මේ එක ෂේප් එකක් අල්ලලා එයාව මූව් කරද්දී ඔයාලට පේනවා ඇති අර ඇරෝ එක break වෙන්නේ නැතුව මේ ෂේප් එකටම attach වෙලා ඒ ලයින් එක තව දුරටත් තියෙනවා. ඉතින් මට පුළුවන් මේ පොයින්ටර්ස් අරගෙන වෙන පොයින්ට් එකකට මේ විදිහට මැග්නට් කරන්න. ඒ අනුව අපිට බොහොම පහසුවෙන් මේ වගේ ෂේප්ස් යොදාගෙන අපේ data sheet එක අවශ්‍ය පරිදි ලස්සන කරගැනීමේ හැකියාවක් තියෙනවා. මම මෙතන circle එක delete කරගන්නවා. මම මේ අවස්ථාවේදී ඔයාලට පෙන්වන්නේ picture එකක් insert කරගන්නේ කොහොමද කියලා. මේ විදිහට insert picture කියන තැනට ගිහිල්ලා මගේ පරිගණකයේ තියෙන picture එකක් මම මේ විදිහට insert කරගන්නවා. ඒ සඳහා අදාළ පික්චර් එක සිලෙක්ට් කරලා ඉන්සර්ට් කියන බටන් එක මත ක්ලික් කරනවා. එවිට මගේ ෂීට් එක මතට මෙන්න මේ වගේ පික්චර් එක ඇතුළත් වෙනවා. මට මේ පික්චර් එක පොසිෂන් කරගන්න ඕන තැනට අරන් ගිහිල්ලා මට පුළුවන් මේ විදිහට පොසිෂන් කරගන්න. මම මෙතනදී මේ ටයිටල් එක ටිකක් කුඩා කරලා මම මෙතනට පික්චර් එක පොසිෂන් කරනවා. පොසිෂන් කරලා මේ පික්චර් එකේ දිග පළල කියන රේෂියෝ එකේ වෙනසක් සිද්ධ නොවෙන්නේ මම මේ කෝණ පොයින්ට් එකකින් අල්ලගෙන මේ විදිහට මේක රීසයිස් කරගන්නවා.
ඔයාලා මේ pictures වල size එක වෙනස් කරද්දී හැමතිස්සෙම කල්පනාකාරී වෙන්න ඒ picture එකේ original හැඩයට හානියක් නොවන විදිහට වෙනස් කරගන්න ඔයාලා මේ pointers වලින් අල්ලගෙන මේ විදිහට drag කරොත් ඔයාලට පේනවා ඇති අනිවාර්යයෙන්ම මේ picture එකේ හැඩය වෙනස් වෙනවා ඒ වගේම මේ pointers වලින් අල්ලගෙන size එක වෙනස් කරන්න ගියොත් අනිවාර්යයෙන්ම ඔයාලගේ picture එකේ original හැඩය වෙනස් වෙනවා picture එකේ original හැඩය වෙනස් නොවි ඔයාලට resize කරගන්න අවශ්‍ය නම් සෑම විටම picture එකේ मेन मे डायगनल वलट अदाल कॉर्नर्स वलिंग अलग कॉर्नर्स वलिंग अलगन अवश्य पारधि सैज विनस्करा हे भाई वाले शेप वाली विनो वाल डायगनल वलिंग अलगन मेके सैज विनस्करा हेदवा मे विधि दिग पलल की देवी दीयट मिट सैज विनस्करा हेकिवती डायगनल हेकदी ओरिजिनल शेप आरक्षाकर तमंट सैज विनस्कर अवश्य ना शिफ्ट की प्रेस करना डायगनल पॉइंट हेकिंग अलगना मे विधि ड्रैक कर लुलवांग सैज विनास्कर मम नवत सर इन्सर्ट की रिबन गिहिला तव पिक्चर का मम इन्सर्ट कर एकात्मे परगण के पिक्चर का मम मेन मेमागे पिक्चर का मगे डॉक्यूमेंट इन्सर्ट कर मेतन त्वालटे क्यू कथा पैदल पेना पुलवांग मम्मे कोण पॉइंट हेकिंग अलगना मे विधि अट मे पिक्चर की सैज विनास्कर अद्दीन वाले पेन मे पिक्चर की ओरिजिनल हेड अट हानी आफ नोवेन विधि अट मे पिक्चर के चेंज वेनवा हे भाई मैं यम किसी विधि की मे पॉइंट हेकिंग अल मे सैज विनास्करा गिव वाले पेन मगे पिक्चर की ओरिजिनल रेशियो विनास्वेला देंगे पिक्चर का टीका अंदनागे नीमट अपहास पिक्चर का बाट पत्ला मदक दियागा हेमतीसम अभी इन्सर्ट करना पिक्चर हेक ओरिजिनल रेशियो एक हानिया नोवेन पारधि एक रीसाइज करगा अवश्य ना मे कोण पॉइंट हेकिंग अल्लला एक रीसाइज करा मैं नवत सर इन्सर्ट रिबन मारूला पिक्चर की तन अनवा दमंग सुधा मे ऑनलाइन पिक्चर का इन्सर्ट करगा सदा ऑनलाइन पिक्चर की तन सिलेक्ट पास तमंगे परगाने के अंतर्जाल संबंध तीन आना मेन मेवागे बीन सर्च का वाल लबादेनवा एन वाला पुलवांग खेमती पिक्चर का मेतन टाइप कर सर्च कर मेतन दी का टाइप करना टाइप कर लंटकलाट पास मे विधिट कास वलट अदाल पिंतूर टीका अभी सर्च कर लबादेना मेकिन तमंटे खेमती काय का सिलेक्टर पुलवांग तमंट कमती कायक सिलेक्ट करला इन्सर्ट की दिट शीट के अतुलट तमंग इन्सर्ट करा की दुन पिंतूरे मे विधि इन्सर्ट इलाती इन्सर्ट टीका लकू सैज के ना वाले पुलवा मे कोन पॉइंटर्स बाविता करला ये पिंतूरे रीसाइज करगा रीसाइज करगना तमंट अवश्य तेनट पोजिशन करगा एवागे मे डेटा शीट के तुलट स्मार्ट आर्ट का कतुलत करगा पुलवा मग ये सदा इन्सर्ट रिबन आनावा इन्सर्ट रिबन गिहिला मिथन इलास्ट्रेशन अटते स्मार्ट आर्ट की ऑप्शन तेना ये मत क्लिक करना एट वाला पेन मिथन स्मार्ट आर्ट वर्ग गुड आगतीनो मिथन सामान्य देशी एक वेड प्रमाण आगतीनो मेट चक्कर बला मुखद तमंग अवश्यतावे ए अणु गेलपेन स्मार्ट आर्ट तोरगा पुलवा इवागे मिथन कैटगरी तीनवा लिस्ट प्रोसेसर्स साइकल्स हायरार्की रिलेशन्स मेट्रिक्स आदि वशे ඉතින් මේ එක එක කැටගරි එකෙන් කැටගරියට ගිහිල්ලා බලන්න පුළුවන් එහෙම නැත්නම් ඕල් කියලා දුන්නාම මේ සියලුම දේවල් ටික එකපාර සිලෙක්ට් කරගන්න පුළුවන් ඒ තමන්ට අවශ්‍යතාවයේ පරිදි ස්මාර්ට් ආර්ට් එකක් තෝරගන්න පුළුවන් මම මෙතනදී හයරාකි කියන එක තෝරලා මෙතන තියෙන මේ පළවෙනි හයරාකි ටයිප් එක තෝරගන්නවා ඊට පස්සේ ඕකේ කියලා දෙනවා ඕකේ කියලා දුන්නාම මෙන්න මේ වාගේ ඕගනයිසේෂන් චාට් එකක් ओपन वेनवा इति वाला पुलवांग मे कोण पॉइंटर्स भाविता कल्ला रीसाइज करगा एवगेम मे मेतन तीन कोटस भाविता कल्ला टेक्स्ट कैतुलाकान पुलवांग एवगेम अदाल शेप कैतु टेक्स्ट कैतुलाकान पुलवांग एक वाला पास विधि सिद्धुकान पुलवांग मम्मीतन टाइप करगा सीईओ कीला एवगेम मिथन टाइप करगा यागे प्राइवेट सेक्रेटरी कीला बला मिथन दी टाइप करना शेप इड मदीना टेक्स्ट कुड़ा करला टाइप करनवा एवागे मम्म मिथन दी अतुलाइटी मेनेजर की सेल्स मेनेजर एवागेम ईटी मेनेजर अटती तव की पदने वैड कर मट पुलवांग एक अट्टी अतुलाकान मम्मीतन ईटी मेनेजर की ना सिलेक्ट करला वाला पेन में स्मार्ट आर्ट टूल्स की सेक्शन का ओपन तीन एक रिबन दिगाकतीनो एकाकम डिजाइन रिबन अनीतम फॉर्मेट रिबन मम्मीतन डिजाइन रिबन मारूला डिजाइन रिबन के मूलमतीनवा क्रिएट ग्राफिक
एक यटते वाला तीन एड शेप ऑप्शन मम इसलाम करोने शेप एड करवश्य बुद्धियाव सिलेक्ट कर लोने बस एड शेप ड्रॉप डाउन के एड शेप आफ्टर की ओत मे आट समान शेप मे लंगट अतुला पुलवा एड शेप बिफोर की ओत मे आगे लेवल समान के मे पेद एड कर पुलवा एड शेप अबव की ओत मे आट वाडा उसास के हेमनता मे आगे हैराकी की मे आट इहल तन तुरे के एड कर पुलवांग एड शेप बिलो की ओत मे आटते इन के एतुला पुलवांग एवागे मैं एड असिस्टेंट की लकी ओत मेन मेतन वागे असिस्टेंट के एड कर हेकि आवती मम्मी तन एड शेप बिलो की देना इतकोट वाला पेन वैती मे आटते इन के एडुना मम्म तवसर या मे आव सिलेक्टर एड शेप बिलो की देना मे विद्य शेप्स तमंट कमती आकार ऐड कर पुलवां कमती इध मेतन मे शेप्स अडवें मे खली बउंड्री के तुलनी सा अभी पुलवां मे पॉइंटर्स वाली अलगना बउंड्री के विशाल कर लेप तमंट अवश्य रीसाइज कर इट बस मेतन अवश्यक टेक्स्ट टाइप कर पुलवां इलांग मे स्मार्ट आर्ट टूल्स की सेक्शन के डिजाइन की रिबन के मेतन तीन स्मार्ट आर्ट स्टाइल्स वगैया मे स्टाइल का अप्लाई कराने पुलवांग इतकोट आप मे स्टाइल चेंज कर ला देंट तीन पेनुम संपूर्ण विनाश कर ला तमंट कमती विधि हेट मे वागे स्टाइल अप्लाई कर गया मे हेकि तीयन मे वागे ऑप्शंस गोडाक तीयनवा इति मेतन मे सीएलम ऑप्शन के कथाकरा मेक एक्सएल वाले बिगिनर्स प्रोग्राम का मैं इसहट अडवांस प्रोग्राम करगे नैनवा ये अडवांस प्रोग्राम का मे वे सीएलम करण मम कथाकरा बलापुर अद मे वीडियो पुरावट मम कथाकर फॉर्मेटिंग ऑप्शन संबंध मे मगेम वेदगत करण राशिया सामगिन ईलंग कोटेदी हमेमु।